අයිබෝන් ඇසල් මාර්ට් YouTube channel එකට මේ වීඩියෝ එකේදී මම කතා කරන්න යන්නේ මගේ YouTube channel එකේ introduction එකක්. මගේ YouTube channel එකේ නම තමයි ඇසල් මාර්ට් කියන මේ YouTube channel එක. මම මේක පටන් ගන්න තියෙන්නේ 2020 දෙසැම්බර් 5. නමුත් මේ වෙනතාක් මම මේකට වීඩියෝස් එච්චර අප්ලෝඩ් කරලා නැහැ. වීඩියෝස් 3ක් වගේ තමයි අප්ලෝඩ් කරලා තියෙන්නේ. ඒකත් Photoshop ගැන සහ තව වීඩියෝස් දෙකක් තියෙනවා. ඉතින් මම ඇසල් මාර්ට් කියන YouTube channel එකට වීඩියෝස් අප්ලෝඩ් කරන්න හිතුවා අද ඉඳලා. මම ඉස්සරහට කරන්න හිතන් ඉන්නේ Photoshop සහ ටෙක්නොලොජි පැත්තට තියෙන වීඩියෝස්, ඒ වගේම වීඩියෝ එඩිටිං, ෆොටෝ එඩිටිං, ෆෝන් රිව්ස් වගේ දේවලුත් මම කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අපේ YouTube channel එකේ subscribesලා දැනට 52ක් ඉන්නවා. ගොඩක්ම ස්තුතියි මාව subscribe කරාට. මම ඉස්සෙල්ලා කිව්වා වගේ අද ඉඳලා වීඩියෝස් දාන්න පටන් ගන්නවා. අපිව subscribe කරලා නැත්නම් අපිත් එක්ක එකතු වෙන්න අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරොත් වෙනදා වගේම අපි දාන වීඩියෝස් ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. මම Facebook page එකකුත් හදන්න බැලුවා. හදන්න ඕන තාම හදලා නැහැ. ඇසල් මාර්ට් YouTube channel එකේ ඉතින් මම official වශයෙන් දැන් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේක තමයි වීඩියෝ එක. අපි ඉදිරියේදී බලමු මොන වගේ දේවල්ද අපිට කරන්න පුළුවන් Photoshop තුලින්. ඒ වගේම වීඩියෝ එඩිටිං, ෆොටෝ එඩිටිං, ෆෝන් රිව්ස් ඔන්න ඔය වගේ වීඩියෝස් අපි කරන්න බලාපොරොත්තු වෙනවා. එච්චරයි වීඩියෝ එක. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. ඔයාලට සුබ දවසක්.